හොඳයි. මේ වීඩියෝ එක මම කතා කරන්නේ database management system question series එකේ question set number 50 එක තමයි දැන් අපි කතා කරන්නේ. ඉතින් ඔයගොල්ලෝ මතක ඇති කලින් question එකේ question set number 49 එකේ අපි database එක backup කරා. ඉතින් backup කරන්න හේතුව රණබිම කියන ස්කෝලේ රණබිම මහා විද්‍යාලයේ ඒ software එකේ virus එකක් නිසා ඒක software එක uninstall කරන්න වුණා කියලා ඔයගොල්ලෝ මතක ඇති. ඉතින් මේ question එකෙන් මේ question set එකෙන් තියෙන්නේ අපි බලමු first question එක. ඉතින් first question එකෙන් කියනවා ඉතින් operating system එක ඊට පස්සේ install කරාට පස්සේ software එක ආයෙ install කරා කියලා කියනවා. ඉතින් ආයෙ රණබිම backup කරමු. රණබිම school db backup කියන එක ආයෙ software එකට නැත්නම් ආපහු ඒක ගන්න කියලා කියන්නේ restore කරන්න කියලා කියනවා query වලින්. ඉතින් මේකට මම use කරන්නේ cmd එක කියන්නේ command line එක අපේ MySQL command line Microsoft එකේ තියෙන command line එක. ඊට කලින් අපි බලමු රණබිම school db in database එක කොහොමද තියෙන්නේ කියලා. ක්ලික් කරාම මොකද පේන්නේ? මෙතන තාම tables මුකුත් නැහැ. ඉතින් අපි command line එකට යමු. ඉතින් command line එකේ දැන් අපිට Windows system 32 කියලා අපිට ගන්න එතනින් අපිට ගන්න අමාරුයි. මොකද MySQL එක තියෙන්නේ programs file වල. ඉතින් අපි මේ විදිහට path එක හදාගන්න. ඉතින්ලා මම මේක මේ විදිහට path එක හදාගන්න. හරි. ඊට පස්සේ දැන් මම මෙතන path එකට මම දෙන්නම්. path එකේ තියෙන programs file වලනේ. programs file වලට ගිහිල්ලා programs file වල මම කෙලින්ම දෙන්නම්. මේක ලේසි. මම මේ විදිහට MySQL කියන ෆයිල් එක MySQL server කියන ෆයිල් එක bin කියන folder එකට මම මෙහෙම ආවා. හරි. දැන් තියෙන්නේ backup කරපු ෆයිල් එක දැන් කොහොමද restore කරන්න කියලා. ඉතින් එතනින් මම MySQL කියලා මම ඉස්සර මම මේ query එකක් දාන්නකො. මම දැන් මෙතන bin කියන කොටසේ මෙතන දැන් ඔයගොල්ලෝ පේනවා ඇති. මම මෙන්න මෙහෙම command එකක් දෙනවා. MySQL එකේ user root වෙන password එක අන්තිමට දෙනවා. රණබිම school db කියන database එකට restore වෙන්න කියනවා. මෙන්න මේ path එකේ තියෙන backup file එක. ඉතින් execute කරලා බලන්න. හරි. ඔන්න password එක ගන්නවා. මොකද password එක පස්සේ දෙන්නම් කියලා මෙතන command එක දීලා තියෙනවා. ඉතින් මම මගේ password එක දෙනවා. ක්ලික් කරනවා. හරි. දැන් මෙහෙමයි bin file එකක් ආවේ. මොකද ඒක ඔන්න backup වෙලා තියෙන නිසා. ඉතින් දැන් මෙහෙම තිබ්බට අපිට වෙන්නේ නැහැ backup වෙලා කියලා. ඉතින් අපි යමු දැන් Hedi browser එකට. HediSQL වලට ආවා. අපි දැන් ඔන්න පෙන්නනවා. refresh කරාම tables ටික student has subject subject table එක teacher table teacher has subject ටික මෙන්න මේ විදිහට අපිට පෙන්නනවා. හොඳයි. ඉතින් මේ විදිහට තමයි මම database management system question series එකේ question set number 50 නැත්නම් අපි කතා කරපු question 50 අන්තිම question set එක මම මේ විදිහට කළේ.